මනෝපුප්පංගමා ධම්මා මනෝ සෙට්ඨා මනෝමයා මනසාචේ පදුට්ටේන වාසතිවා කරෝතිවා. තතෝ නං දුක්ඛමං වේති චක්ඛං වවහතෝ පදං. සත්වයා ලෝකයේ සියලු දේ මනසින් උපදවා ගනී. එයම ශ්‍රේෂ්ඨ කොට පවතී. මනසෙන් උපන් ඒවම ප්‍රමුඛතම දේ වේ. මනසෙන් අපවිත්‍ර අදහසක් ඇතිව කතා කළහොත් හෝ ක්‍රියා කළහොත් එම අපවිත්‍ර මනස නිසා දුක ඉපිද අප වෙතම ඒදී. ඒ ගොනා පසුපස එන කරදර රෝද එමිති. මනෝ.